ආයුබෝවන් සුබ දවසක් වේවා. Study Home YouTube channel වෙත ඔබව ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. අද දවසේ මම ඔබට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft සමාගම විසින් හඳුන්වලා දීලා තියෙන Microsoft package එකේ Excel කියන software එක සම්බන්ධව. Excel මුදුකාංගය මොකටද අපිට අවශ්‍ය වෙන්නේ? වැඩි හරියම්ම ගිණුම් කරන වැඩවලට තමයි Excel අපිට අවශ්‍ය වෙන්නේ. අපි ඉස්සෙල්ලාම බලමු Excel කොහොමද මැෂින් එකට ඔබ ඉන්ස්ටෝල් කරගෙන තියෙනවා නම් මේ Excel sheet එක නැත්නම් Excel workbook එක කොහොමද වැඩ කරන්නේ කියලා. පළමුව අපි කරන්න ඕනේ start menu එකෙන් ගිහලා Excel search කරලා ගන්නත් පුළුවන් නැත්නම් මෙතනින් type කරලා ගන්නත් පුළුවන් Excel කියලා. ඒ විදිහට අපිට type කරලා ගත්තට පස්සේ ඔබට මේ වගේ appearance එකක් තමයි display වෙන්නේ. මේ appearance එකේ ගත්තාම ඉස්සල්ලාම තියෙන blank workbook එකක් ඊට අමතරව templates ටිකක් හදලා තියෙනවා. ඒ කියන්නේ අපිට අවශ්‍ය පරිදි වැඩ කරගන්න එක එක જાතියේ templates තියෙනවා. මෙතන ඔබට බලන්න පුළුවන් business වලට අදාළව, personal වලට අදාළව, plan and trackers, list, budget, charts, calendar ඒ වගේ විවිධ format නැතිනම් විවිධ template හදලා තියෙනවා. මේ ඔබට පේන්නේ ඒ templates ඔබට ඕන නම් ඒ template එකක් click කරලා මේක හදා ගන්න පුළුවන්. right ඊට අමතරව මෙතන තියෙනවා welcome excel ගැන welcome එකක්. එතකොට ඔබට බලන්න පුළුවන් excel කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ tutorial එකක් තියෙනවා, formula වලට අදාළ tutorial තියෙනවා, pivot table වලට අදාළව, beyond the pie chart වලට අදාළව ඒ වගේ tutorial ද මෙතන ඔබට display වෙනවා. අපි දැන් මේවා කරන්න ප්‍රථමයෙන් අපි ඉස්සල්ලාම බලමු blank worksheet එකක්, blank workbook එකක් අරගෙන එතන ඉඳලා කොහොමද මේවා ටික කරගෙන යන්නේ කියලා සහ මෙහි තියෙන tools මොනවද කියලා අපි පළමුව හඳුනා ගමු. ඉස්සල්ලාම අපි මෙතනින් blank workbook කියන එකට යමු. blank workbook එකට ගියාට පස්සේ normal ඔබ දන්න විදිහට මේවා දන්නවා minimize කරන්න, maximize කරන්න, මෙතනින් close කරන්න, file menu කියලා දෙන මේවට කියනවා අපි tabs කියලා. home tab එක, insert tab එක, page layout එක ඒ වගේ tabs තමයි මේවට අපි කියන්නේ. right tab එක යටතේ තියෙන ඒවට කියනවා මේ tab එකේ යටතේ මේවට කියනවා ribbon එකක් කියලා. මේ ribbon එකේ තියෙන tools තමයි ඔබට පෙන්නලා තියෙන්නේ. ඊට අමතරව මේ ribbon එකේ මේ ටිකට අපි කියනවා groups කියලා. home එකේ clipboard කියන group එක, font එකේ තියෙන group එක, alignment වල තියෙන group එක, numbers වල තියෙන group වල ඒ විදිහට group එකකුත් ඔබට මෙතනින් display කරලා තියෙනවා. ඊට අමතරව මෙතන තියෙනවා පොඩි dialog box එකක්, launching box එකක් තියෙනවා. එතකොට වැඩිපුර මේ තියෙන tools ටිකට වඩා වැඩිපුර මොනවා හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මේක click කරපුවම ඔබට බලන්න පුළුවන්. මේක එක option එකක්. ඊළඟට අපි ගිහිල්ලා බලමු මේක click කරලා. ඒතර font කියන එක ඇතුලේ තවත් විවිධ option එකක් තියෙනවා, launching එකක් තියෙනවා. ඒ ටික තමයි ඔබට මේ display කරන්නේ. ඔබට ඒවා එකින් එකට click කරලා බලන්න පුළුවන් මොනවද තියෙන වෙනස්කම් කියලා. right ඊට පස්සේ අපි දන්නවා ෆයිල් එකට ගිහිල්ලා අලුත් ෆයිල් එකක් save කරන්න නම් මෙතනින් save as කරන්න කියන්නේ වෙනත් එකක් save කරන්න ඕන නම් ඒ නමින්ම තව එකකට යනවා නම් save as අපි කරලා තියෙන document එක වෙනත් නමකින් save කරන්න ඕන නම් අපි save as කියන option එක තමයි use කරන්නේ. right excel වල අපි දැනගන්න ඕනේ අපිට මෙතන ඉංග්‍රීසි අකුරු ටිකක් දීලා තියෙනවා. මේ a b c d e f g h ඒ විදිහට ඔබට ඉංග්‍රීසි අකුරු ටිකක් දීලා තියෙනවා. එතකොට මේකේ අපිට මේ විදිහට තව එහාට යන්න අපිට ඉංග්‍රීසි අකුරු ටිකක් අපිට ඩිස්ප්ලේ කරගන්න පුළුවන්. right මේවට අපි කියනවා මම ක්ලික් කරලා තියෙන ඒවාට කියනවා column කියලා. A column එක, B column එක, C column එක. එතකොට අපි හඳුනාගන්නේ මේවා column විදිහට. ඊළඟට අපි ගත්තොත් මේ පැත්තේ අපි මේ numbers කරලා තියෙන ඒවාට අපි කියනවා rows කියලා. numbers කරලා තියෙන ඒවාට කියනවා rows කියලා. එතකොට මේ worksheet එක නැත්නම් Excel එක ඇදිලා තියෙන්නේ column වලින් සහ rows වලින්. ඊට අමතරව ඔබ දන්නවා මේ දැන් අපි ක්ලික් කරලා තියෙන එක මේ වගේ පොඩි කොටුවකට කියනවා cell එකක් කියලා.
සෙල් එකක් කියලා කියනවා. මේවට කියනවා කොලම් කියලා, මේවට කියනවා රෝස් කියලා, මේ මැද ඒවට කියනවා අපි සෙල් එකක් කියලා. right? අපි මේ සෙල් එකකට ක්ලික් කරපුවාම ඔබට පේනවා ඇති මේ මෙතන මොකද්ද වැටිලා තියෙන්නේ. දැන් මම කියලා තියෙන්නේ B කියන කොලම් එකේ මේ මෙතන නම්බර් 1 2. එතකොට අපි මේ සෙල් එක හඳුනා ගන්නවා B2 සෙල් එක කියලා. මේ මෙතන පෙන්නලා තියෙන්නේ ඒ සෙල් එකේ නම. අපි මෙතන ක්ලික් කරුවොත් කොහොමද වෙන්නේ? A2 කියන සෙල් එක. මෙතන ක්ලික් කරුවොත් C2 කියන සෙල් එක. මෙතන ක්ලික් කරුවොත් D2 කියන සෙල් එක. එතකොට අපි සෙල් එකක් හඳුනාගන්නේ ඒ ආකාරයට. අපි හිතමු සෙල් රේන්ජ් එකක්. අපි කියනවා මේ මෙතන ඉඳලා මේ ටික සිලෙක්ට් කරපුවම සෙල් රේන්ජ් එකක්. එතකොට අපි කරන්නේ C3 ඉඳලා මේ මෙතෙන්ට තියෙනවා E7 කියන සෙල් රේන්ජ් එක. මේකට කියනවා රේන්ජ් එකක්. රේන්ජ් එක අපිට මේ අතටත් ගන්න පුළුවන්. මේකටත් කියනවා සෙල් රේන්ජ් එකක්. right? තිරස් අතට ඔබට සෙල් රේන්ජ් ගන්න පුළුවන්. එතකොට මේවා සිලෙක්ට් කරන්න මේ ආකාරයට ඔබට සිලෙක්ට් කරගෙන යන්න පුළුවන්. right? මෙහෙම ක්ලික් කරලා drag කරපුවාම ඔබට මේක සිලෙක්ට් කරගන්න පුළුවන්. අපිට මොකක් හරි දෙයක් ටයිප් කරන්න ඕන මේ සෙල් එකක් උඩ ගිහිල්ලා අපිට මේ විදිහට ටයිප් කරන්න පුළුවන්. ටයිප් කරුවාට පස්සේ මේ ආකාරයට තමයි එන්නේ. එතකොට අපි B එකෙත් මේ විදිහට ටයිප් කරනවා. දැන් ඔබට පේනවා ඇති මම කලින් ටයිප් කරපු එක උඩම ටයිප් වෙලා වගේ. හැබැයි ඒක මැකිලා නැහැ. අපි සෙල් එක ටයිප් කරුවොත් අපිට මේ විදිහට ක්ලික් කරලා ගියපහම මෙතන ඔබට පෙන්නනවා සෙල් එකේ මොනවද තියෙන්නේ කියලා. B සෙල් එකෙත් ගියා B සෙල් එකෙත් මොනවද තියෙන්නේ කියලා ඔබට මෙතන ඩිස්ප්ලේ කරනවා. right? අපි C එකෙත් ගිහිල්ලා අපි නම්බර්ස් ටිකක් මේ විදිහට ටයිප් කරන්න පුළුවන්. එතකොට මේවට යන්න අපි කරන්නේ ටැබ් කියන එක ක්ලික් කරන්න ඕනේ. මේ බලන්න ඔබට ටැබ් එකෙන් සෙල් එකෙන් සෙල් එකට යන්න පුළුවන්. අපි ඊට පස්සේ පල්ලෙහාට යන්න ඕන නම් ඔබට පේන්නනවා arrow keys ටිකක්. ඒ arrow key left එකේ right එකේ පල්ලෙහාට ඒවට මේ විදිහට ඔබට යන්න පුළුවන්. නැතිනම් mouse එක ගෙනිහිලා මෙහෙම ක්ලික් කරපුවාම අපිට කැමති සෙල් එකකට එතන ගිහිලා ක්ලික් කරලා වැඩ කරගන්න පුළුවන්. දැන් අපි මෙතන ක්ලික් කරපු එක අපි දැන් මේ කරපු වැඩේ අපි පොඩි ඇක්ටිවිටි එකක් එක්ක බලමු. right? මම මේ විදිහට සෙල් එක ටයිප් කරගත්තා. ටයිප් කරලා ඉවරලා මේ සෙල් එකෙත් මම ටයිප් කරුවා. ඉස්සල්ලාම A3 A2 සෙල් එකේ එතකොට මේ ටයිප් කරපුවා. ඊට පස්සේ A3 එකේ ටයිප් කරපුවා තියෙනවා. අපි හිතමු මේ මෙතන එකක් අපිට කරෙක්ට් කරගන්න ඕන. අපි ටයිප් කරලා තියෙන එකක් වැරදි. දැන් අපි එකපාරට මෙතන ගිහිල්ලා බැලුවොත් ඩිලීට් කරුවොත් ওই විදිහට තමයි එන්නේ. අපිට එහෙම කරන්න උනොත් මුළු සෙල් එකේ තියෙන ඒවාම ඩිලීට් වෙනවා. අපි කරන්න ඕනේ මේක උඩ ඩබල් ක්ලික් කරන්න ඕනේ. ඩබල් ක්ලික් කරපුවාම ඔටෝමැටිකලි මෙතෙන්ට එනවා. නැත්තම් අපි මොකද කරන්නේ? මේ මෙතන ගිහිල්ලා ක්ලික් කළා ඔබට පුළුවන් මේ තැනක ගිහිල්ලා ක්ලික් කරන්න. එහෙම ගිහිල්ලත් ඔබට මේකේ අඩුපාඩුව හදා ගන්න පුළුවන්. right? මට දැන් මේ කොලම් එක විශාල කරගන්න උවමනාවක් තියෙනවා. දැන් බලන්න අපිට මෙතන පෙන්නපුවාම මේ එහා පැත්තේ B තියෙන සෙල් එකටත් එක්කම ගිහිල්ලා. අපි ඒකින්ද කරන්නේ මේ මෙතන ඉඳලා මේක drag කරලා මේ විදිහට අදිනවා. right? drag කරලා අදපුවාම ඒ කොලම් එක අපිට ලස්සනට හදා ගන්න පුළුවන්. right? අපිට B කොලම් එකත් ඒ විදිහට හදා ගන්න උනොත් අපිට මේ විදිහට හදා ගන්න පුළුවන්. අපි එහෙම නැතුව මේ කරලා තියෙන ටයිප් කරලා තියෙන එකේ ප්‍රමාණය ඔටෝ ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔප්ෂන් එකක් තමයි මේ කියන්නේ. මේ මෙතෙන්ට ගෙනිච්චාම බලන්න අපේ කර්සර් එක වෙනස් වෙනවා. මේ කර්සර් එක වෙනස් වෙලා තියෙනවා. මේ කර්සර් එක වෙනස් වෙලා මේක උඩ ඩබල් ක්ලික් කරපුවාම ඔටෝමැටිකලි කොලම් එකේ සෙල් එකේ තියෙන ඩීටේල් වලට අදාළව මේක හැදෙනවා. තේරුණා නේද? පැහැදිලි නේද? එතකොට අපිට ඕන මේ කොලම් එකේ තියෙන එකත් අපිට ඇඩ්ජස්ට් කරගන්න ඔබට මේ විදිහට මේක කරන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් කොලම් ගැන කතා කරුවා රෝස් වලත් අපිට ඇඩ්ජස්ට්මන්ට් කරගන්න උනොත් මෙතන උඩ ඩබල් ක්ලික් කරපුවාම කරන්න පුළුවන්. අපි හිතමු මේ එන්ටයර් ටිකම එකවරක අපි මේ ටයිප් කරලා තියෙන ටික එකවරක මෙයා කරගන්න ඕන වුණොත් අපි කරන්නේ මේ ටික සිලෙක්ට් කරලා right? අපි කරන්නේ මේ කොලම් එකේ තියෙන ඩීටේල් ටික සිලෙක්ට් කරලා ඔටෝමැටිකලි මේක උඩ ක්ලික් කරන්න ඕන. එතකොට බලන්න ඔබ ටයිප් කරලා තියෙන ඩීටේල් ඔටෝමැටිකලි ඇඩ්ජස්ට් වෙලා ලස්සනට එනවා. අපි හිතමු
මේ තියෙන එකක් අඩු වැඩි කරගන්න උනොත් මොකද කරන්නේ? දැන් අපි හිතමු මේ තියෙන ඔක්කොම එකවරක අඩු කරගන්න මේ ඔප්ෂන් එක යූස් කරන්න පුළුවන්. අපි කරන්නේ කොලම් ටික සිලෙක්ට් කරලා මේක මෙහාට ඩ්‍රැග් කරගෙන ගියොත් ඔටෝමැටිකලි අඩු වෙනවා. අපි හිතමු මේක ආපහු ඇඩ්ජස්ට් කරගන්න උනොත් මේ විදිහට ඇඩ්ජස්ට් කරන්නත් පුළුවන්. නැතිනම් අපි ඒ ඔප්ෂන් එකේ ඉඳලා එක සෙල් එකක් උඩ ගිහිල්ලා නැත්නම් කොලම් එකේ මේ විදිහට ගිහිල්ලා ඩබල් ක්ලික් කරපුවාම ඔටෝමැටිකලි අපි ටයිප් කරලා තියෙන එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. දැන් අපි මෙතන පල්ලෙහාට යමු. මෙතන බලන්න sheet 1 කියලා තියෙනවා. sheet 1 sheet 2 ඒ විදිහට තමයි මෙතන ප්ලස් මාක් එකක් තියෙනවා. අපිට එතනින් new sheet එකක් ගන්න පුළුවන්. අලුත් sheet එකක් ගන්න පුළුවන්. මේ new sheet ගන්න පුළුවන්. කැමති ප්‍රමාණයක් ඔබට sheets ගන්න පුළුවන්. ඒ sheet එක rename කරන්න උනොත් මේක උඩ ගිහිල්ලා right click කරලා rename කියලා යන්න පුළුවන්. copy කරන්න පුළුවන්, paste කරන්න, delete කරන්න ඒ option ටික මෙතනින් right click කරපුවාම තියෙනවා. colors මාරු කරනවා නම් ඒ වගේ option ටිකක් ඔබට තියෙනවා. අපි ඉදිරි activity වලින් අපි එකින් එකට මේවා ගැන කතා කරමු. right ඊට පස්සේ අපිට ඕන නම් මේකේ zoom එක වැඩි කරගන්න පුළුවන්. අපි text size එක පේන විදිහට zoom කරගන්න අපිට මේ විදිහට auto zoom කරගන්න පුළුවන් option එකක් තියෙනවා. පැහැදිලි නේද? එතකොට මේ ආකාරයකට තමයි අපි මෙයා ටයිප් කරන ආකාරය ඔබ දන්නවා. ඊට පස්සේ adjust කරන ආකාරය දන්නවා. අපි ඒ වගේ හදාගත්ත worksheet එකකට අපි යන්න. right මම කරලා තියෙන්නේ sheet එකකට මම මේ ටික copy කරලා paste කරලා තියෙනවා. right මම මේ විදිහට sheet එකකට copy කරලා paste කරලා තියෙනවා. අපි කීවේ අපි මේක ලස්සනට adjust කරගන්න ඕන නම් අපි කරන්නේ column එක select කරලා මේකක් උඩ double click කරපුවාම automatically අපේ charts ටික මෙයා කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕන නම් මේක bold කරන්න, italic කරන්න, right? මේ italic කරන්න පුළුවන්. අපිට නැත්නම් italic option එක අයින් කරගන්න පුළුවන්. මේකත් bold කරන්න පුළුවන්. මේ විදිහේ option අපිට use කරන්න පුළුවන්. ඊට අමතරව මේවට අපිට select කරගෙන ගිහිල්ලා මේක select කරන්නේ කොහොමද? මේ විදිහට click කරගෙන drag කරගෙන යන්න ඕනේ. drag කරගෙන ගිහිල්ලා select කරලා අපිට ඕන නම් මේ වගේ colors වෙනස් කරන්න පුළුවන්. right? colors වෙනස් කරන්න පුළුවන්. මෙතනින් ඕන නම් ඔබට borders දාන්න පුළුවන් මේ විදිහට. right? ඊට පස්සේ text එකේ color වෙනස් කරන්න පුළුවන්. right? මේ ආකාරයට ඔබට මේකේ adjustment කරගන්න පුළුවන්. right? ඊට පස්සේ අපි හිතමු ඔබට අර මම පැවසු ආකාරයට rows වලත් මේ විදිහ වෙනස්කම් කරගන්න ඕන කියලා. මම මෙහෙම data ටික select කරලා පල්ලෙහාට මේ විදිහට ඔක්කොම select කරලා අපිට අවශ්‍ය විදිහට අපි එක තැනකට ගිහිල්ලා මෙහෙම click කරපුවාම automatically මේක adjust වෙනවා. එතකොට අපි row එක සහ column එක automatically adjust වෙලා තියෙනවා. අපි හිතමු මේ මාතෘකාව තනි සෙල් එකකට ගන්න ඕන. අපි කරන්නේ මේක මේ විදිහට select කරලා අපේ entire table එකටම පේන විදිහට title එක හදා ගන්නවා. අපි කරන්නේ මේක select කරලා මෙතනින් merge කරලා center කරනවා. අපිට ඕන නම් මෙතනිනොත් මේ විදිහට ආපහු ගිහිල්ලා select කරලා merge කරන්න පුළුවන්. ඔබට එවිට මේ විදිහට ලස්සනට අපිට automatically හදා ගන්න පුළුවන්. font එකේ size වෙනස් කරන්න පුළුවන්. colors වෙනස් කරන්න දැන් ඔබ දන්නවා. right? එතකොට මේ විදිහට අපිට මේ එකින් එකට type කරන්න පුළුවන්. මේව type කරද්දී normal විදිහට ඔබට කරන්න තියෙන්නේ. අපි හිතමු අපි number එකක් type කරලා තිබු 1යි. අපි ඉරක් මේ විදිහට ගහනවා 5 වෙනි මාසේ 2012. enter කරපුවාම automatically මේ විදිහට අපිට type කරන්න පුළුවන්. අපිට format එක වෙනස් කරගන්න ඕන නම් අපි කරන්නේ පළවෙනි මාසේ 25 වෙනිදා 2020. right? ඔබට එතකොට automatically මෙයා වෙනස් කරන්න පුළුවන්. එතකොට ඔබට බලන්න පුළුවන් මෙතන option එකක් තියෙනවා. dates වලට dates කියලා මෙතන වැටලා තියෙනවා. මේවට normal general කියලා වැටලා තියෙනවා. ඒ විදිහට මේවට custom ගිහලා ඕනනම් අපිට currency ඒ වගේ හදන්න පුළුවන්. මම එකින් එකට ඔබට
මේවා ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. පළමුව මේ විදිහට data sheet එකක් හදාගෙන අපි බලමු එතනින් එහා එක් activity වලින් කොහොමද Excel worksheet එකක් හදාගෙන අපිට අවශ්‍ය ගණිතමය විසඳුම් නැතිනම් inventory system වෙන්න පුළුවන් නැතිනම් වෙනත් ආකාරයක final accounts වෙන්න පුළුවන් නැතිනම් අපිට ඔබට මෙයා කරන්න පුළුවන් Excel sheet එකේ charts right ඒ වගේ විවිධ option ඔබට use කරන්න පුළුවන් Excel sheet එකේ අපි එකින් එකට කතා කරලා බලමු. එහෙනම් නැවතත් මෙවැනිම වීඩියෝ එකක් තුළින් හමු යමු. ඔබට සුබ දවසක්.